ලස්සන පෝස්ට් එකක් දාලා දෙනවා. රවි සිරිවර්ධන මහත්මයා Facebook සටහනක් තියලා තියෙනවා. හැම එකේම දේශපාලන වාසියක් හොයන ආණ්ඩු විරෝධීන්ට මේ ටික කියන්නේ. ඇස් ඇරලා හොඳට බලපන්. මේක සුනාමි දෙක තුනකට වඩා විශාල විපතක්. ලෝකේ බලවත්ම ආණ්ඩුවකට වුණත් මේ වගේ තත්ත්වයකට මුහුණ දෙන්න ලේසි නැහැ. ඒ තරම් විශාල විපතක්. අපි වගේ යන්තම් ඔළුව උස්සන්න පටන් ගත්ත ණය කන්දක ගිල්ලපු රටක මේක එක්ක හැප්පෙන්නේ කොහොමටවත් ලේසි නෑ. උඹලා කලින් ගෙනාව නායකයෝ මේ රට සුර පුරයක් කරලානේ ගියේ. ඇත්තා හරිද? ඒ නිසා උඹලා මිනිස්සුන්ට කහට උගුරක් නොදුන්නොත් කමක් නෑ. පින් සිද්ධ වෙයි. උඹලගේ දේශපාලන අඳෝනාව නවත්ත ගනිල්ලා. සහතික ඇත්ත. මොකද මිනිස්සු ඉන්නේ විශාල කම්පනයක. ඒ මිනිස්සුන්ට ඕන බලාපොරොත්තුවක් මේ ජීවිතේ අල්ලගන්න. එහෙම වෙලාවක තොපේ ආණ්ඩු විරෝධී දේශපාලනය රෝල් කරලා කොහේ හරි ගහගනිල්ලා සුදුසු තැනක. සහතික ඇත්ත. රවි සිරිවර්ධන මහත්මයා, ඔයාගේ මේ සටහන සහතික ඇත්ත..